the king of the world. මහා සාගරය කුණාටු සුළිසුළං මැද ජීවිතය ගැට ගහන ධීවරයින් හය දෙනෙක්. තෝ මේ බෝට්ටුවට ගොඩ වුණා කියලා කවුද දන්නේ? කැංගරු දේශයේ සිහිනය වෙනුවෙන් යාත්‍රාවේ සැඟවුණු තරුණයෙක්. ඔබ දන්නවද මං ඔස්ට්‍රේලියාව කී පාරක් ගිහිල්ලා තියෙනවද කියලා? මට ගෙදර යන්න ඕනේ කැප්ටන්. ඉතින් බැහැලා පලයන්. මුහුද මැද ඉන්න අපට මියකිදුමිය වෙලා එන්න උද යටින් ඉන්න අපට මාළු වෙලා දෙන්න. සුරාගනි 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 මාළු ගෙනාවා. මේක ඔස්ට්‍රේලියන් ප්‍රොඩක්ට් එකක්. මාළුවේ අයිසුත් එක්ක දාලා දාපුවාම ඔක පිළි ගානට වැටෙනවනේ. නැත්තම් මේකි මේ මෙතන ඉන්න මේ කාගෙත් සුන්දරි වගේ. අනපේක්ෂිත හමුවීමක නන් නාඳුනන ඇය. උඹ කවුද මට ඕඩර් දෙන්නේ? නවත්තපන් යකෝ ඕක. යකෝ අපි මාළුකාරයෝ. අපි මිනිමරුවෝ නෙමෙයි යකෝ. අපි මීට පස්සේ රස්සාව යන්න ඕනේ අපිට සෙට් වෙන උන් එක්ක. මං හෙට යන්නේ තවත් බෝට්ටුවකට. ඒකේ වුණොත් මේ වගේම දයියේ. මං ගොඩබිමට ගියායින් පස්සේ ඔයාට ලස්සන ඇඳුමක් අරන් දෙන්නම්. Hi, nice to meet you. නෙද්දකින් පරට්ටි. සත්‍යය සිදුවීමක් ඇසුරෙන් නිර්මාණය වූ අපූර්වතම සිනමා දැකීම. උඹ උඹේ ලයින් එකේ හිටහන්. ඒ උඹේ ගෑණි නෙමෙයිනේ. ලොක්ක මං ආපහු මේ බෝට්ටුවට රස්සාවට එන්නේ නෑ. සමුදුරු රළ මතින් එන අනපේක්ෂිත වස්තුවක මායාකාරී ඉරණම. මාරියා, The Ocean Angel. ළඟදීම ඔබේ සිනමා ශාලාවේදී..